අද අපි කියලා දෙන්න යන්නේ 2013 තොරතුරු තාක්ෂණ පේපර් එකේ IT ප්‍රශ්න ටික මේ MCQ ප්‍රශ්න ටික සහ ඒකේ පේපර් එකේ ඇවිල්ලා තියෙන MCQ ප්‍රශ්න ටිකයි මේ විදිහට මේකේ පාවිච්චි කරන මේ රචනා පේපර් එකයි තමයි අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ Python ප්‍රශ්නේ. මුලින්ම අපි බලමු පළවෙනි MCQ එකක් දීලා තියෙන මේ විදිහට. පහළ දක්වා ඇති Python ක්‍රමලේඛයේ ප්‍රතිදානය කුමක්ද? එතකොට අපි අපේ Python ඉන්ටර්ෆේස් එක අරගෙන මේ විදිහට අපි ගහලා බලමු. S සමානයි නිමල් පෙරේරා ඒ විදිහට අපි ඊට පස්සේ print s එකේ ඉඳන් 3 වෙනකම් මේ විදිහට. ඒතර මේකට කියනවා මේ තියෙන්නේ ලයිස්තුවක්. එතකොට මේ ලිස්ට් එකේ එකේ ඉඳන් 3 වෙනකම් print කරන්න කියලා මේ විදිහට දෙන්න පුළුවන්. ඒතර s කියන්නේ මේ index එකක් තමයි මේ විදිහට දීලා තියෙන්නේ. මෙතන s කියලා තමයි මේක දක්වන්නේ. මෙතන තියෙන්නේ string එකක්. ඒ කියන්නේ අර නමක් සටහන් කරලා තියෙන. අපි මේක run කරලා බලමු උත්තරේ මොකක්ද එන්නේ කියලා. run කරන්න run මොලිය දුන්නාට පස්සේ එතකොට මෙතන error එකක් එනවා. හරි. මෙතන අපි simple list දාන්න ඕනේ. එතකොට run දුන්නාට පස්සේ im තමයි උත්තරේ එන්නේ. එතකොට මේක අපිට ගන්න පුළුවන්. මේ දේ උත්තරේ තමයි. එතකොට මේ එකේ ඉඳන් 3 වෙනකම් කියනකොට මෙතන තියෙන ඉන්ඩෙක්ස් එකෙන් තමයි මේ දක්වලා තියෙන්නේ. මේ කැරක්ටර් ගන්න. ඊළඟට තියෙනවා මුලින් අඩංගු දෑ මකා නොදමමින් නවදත්ත ගොනුවේ අගට එකතු කළ හැකි පරිද්දෙන් output.txt නමින් හැඳින්වෙන ගොනුවක් විවෘත කිරීමට භාවිත කළ හැකි Python වගන්ති වන්නේ පහස දානින් කවරක්ද? එතකොට ඒක ගත්තට පස්සේ මෙතන තියෙන in file සමාන open output.txt මේ මෙතන a කියලා. ඒ කියන්නේ අපිට a දාපුවම මේ ෆයිල් එකේ අගට අපි කලින් තියෙනවම කා දාන්න නැතුව අලුත් කොටසක් එන්ටර් කරන්න පුළුවන්. ඒතර w කියලා දැම්මොත් එහෙම වෙන්නේ කලින් තියෙන ටික ඉරේස් වෙලා අලුත් කොටස ටයිප් වෙනවා. ඊළඟට තියෙනවා පහසුදාන Python වගන් සලකන්න a සමානයි 1 2 3 b සමානයි මේ විදිහට 1 2 3 කියලා දක්වලා තියෙනවා. c සමානයි a 2 1 2 3 කියලා මේ විදිහට දක්වලා තියෙනවා. abc විචල්‍ය දත්ත ප්‍රරූප පිළිවෙලින් කවරේද කියලා අහනවා. එතකොට මේකෙදි ඔයාලට දකින්න පුළුවන් මේ කමාය තුල තමයි මේ 1 2 3 තියෙන්නේ. එහෙනම් අපි ඒකට කියනවා string එකක් කියලා. ඊළඟට b සමානයි 1 2 3 කියන්නේ මෙතන තියෙනවා පූර්ණ සංඛ්‍යාවක්. මේකට කියනවා integer එකක් කියලා. ඊළඟට ඔයාලට පේනවා මෙතන කොටු වරහණක් ඇතුළේ තමයි මේක තියෙන්නේ. ඒතකොට c කියන්නේ මොකද්ද? list එකක් කියලා අපිට දක්වන්න පුළුවන්. ඊළඟට බලමු 13 වෙනි MCQ එක දක්වලා තියෙනවා. පහක් දක්වා ඇති Python ක්‍රියාත්මක කළ වෙලෙ ලැබෙන ප්‍රතිදානය කුමක්ද? අපි බලමු x සමානයි 6යි x සමානයි 6යි enter ඊට පස්සේ තියෙනවා while x විශාලයි බිඳුව while x විශාලයි බිඳුව ඊළඟට x සමානයි x ඍණ 2 ඊට පස්සේ තියෙනවා enter කරනවා print x, n සමානයි කමා දෙකක් මේ විදිහට දක්වලා තියෙනවා. අපි බලමු මොකක්ද වෙන්නේ කියලා. ඒතර මේකෙදි ඔයාලට පේනවා while කියන පුනර්කරණය පාවිච්චි කරලා තියෙනවා. ඒතර බිඳුවට වඩා x වලගේ වැඩි වෙලා තියෙනවා නම් තමයි මේ යට තියෙන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. එතකොට මෙතන x වලගේ කීයද 6ට දක්වලා තියෙනවා. ඒතර කොහොමත් x වලගේ බිඳුවට වඩා වැඩි. එතකොට මෙතන ගත්තට පස්සේ x සමානයි x ඍණ 2 කියලා තියෙනවා. ඒ කියන්නේ මේ මුලින් එන x වලගෙන් දෙකක් අඩු කරලා අලුත් x වර්ගයක් හදා ගන්නවා. ඊට පස්සේ print කරන්න කියනවා මේ x වලගේ. අපි බලමු මොකද වෙන්නේ කියලා run කරලා. ඉතින් මේ විදිහට තියෙන 420 කියන එක තමයි print වෙලා තියෙන්නේ. 4යි 2යි බිඳුව කියන එක. එතකොට මේකේ අපිට උත්තරයක් විදිහට දක්වලා තියෙනවා 4යි 2යි බිඳුව කියන එක. ඒ කියන්නේ 6න් පටන් ගන්න 2 2 අඩු වෙවි print වෙවි යනවා බිඳුව වෙනකම්. ඒක තමයි මේකෙන් කියන්නේ. ඊළඟට බලමු පහස දන් දෑ අතුරින් වළංගු නොවන Python හඳුන්වන්නේ කුමක්ද? අපි Python වල විචලන පාවිච්චි කරනවා. මේ විචලන වලට පාවිච්චි කරන්න පුළුවන් නම මොනවද කියලා ගැළපෙන වළංගු නොවන ඒවා මොනවද කියලා අහනවා. එතකොට මේ වගේ පාවිච්චි කරන්න පුළුවන් නමක් මුලට අන්ඩර්ස්කෝර් එකක් තියෙන්න පුළුවන්. මෙතන ටෙක් නේම් කියන එක පාවිච්චි කරන්න පුළුවන්. එතන මේ නේම් කියන එක පාවිච්චි කරලා අගට මේ වගේ අන්ඩර්ස්කෝර් එකක් තියෙන්න පුළුවන්. මෙතන අපිට කිසිම වෙලාවක මේ විචල්‍යයක මූලට අපිට මේ
පාවිච්චි කරන්න බෑ ඉලක්කමක්. ඊළඟට තියෙනවා මෙතන ඉස්සරහට පුළුවන් අන්ඩර්ස්කෝර් එකක් පාවිච්චි කරන්න. අපි ඊළඟට බලමු පාසදාන Python ක්‍රමලයකින් සලකන්නේ a = 1,2 b = 3,4 c = a දැන් b print c. ඒ කියන්නේ a කියලා ලිස්ට් එකක් තියෙනවා b කියලා ලිස්ට් එකක් තියෙනවා c කියලා මේ දෙක එකතු කරලා තියෙනවා ඊට පස්සේ මේක print කරනවා. මේකේ උත්තරේ තමයි අපි ඊළඟට බලන්න යන්නේ. අපි ඒක ඉක්මනට type කරලා බලමු. a = 1,2 ඊට පස්සේ b = 3,4 enter ඊට පස්සේ c කියන්නේ මේ දෙක එකතු කරනවා a then b ඊට print c. එතකොට අපි බලමු මේකේ run කරලා මොකක්ද output එක එන්නේ කියලා. එතන මේක ගත්තට පස්සේ 1 2 3 4 කියලා අපිට මේ විදිහට output එකක් එනවා. එතකොට ඔයාලට පේනවා මේ ලයිස්ට් දෙක මොනවා වෙනවද එකතු වෙනවා. එකතු වෙලා තමයි අලුත් C කියන ලිස්ට් එක හැදෙන්නේ. එතකොට ඒකෙදි වෙන්නේ මේ දෙක එකතු වෙන එක. එතකොට මේකේ උත්තරේ එන්නේ 3 වෙනි එක. ඊළඟට තියෙනවා 10 ඍණ 3 වැඩි කිරීම දෙක දැන් 2.0 යන Python ප්‍රකාශනයේ ක්‍රියාත්මක කළ ලැබෙන අගය කුමක්ද? අපි බලමු මේක type කරලා මොකද්ද output එක කියලා. අපි බලමු මේක කවිට වැඩ කරයිද දන්නේ දෙක ධන 2.0යි. අපි බලමු run කරලා උත්තර print වෙයිද කියලා. සමහර විට error එකක් එන්න පුළුවන්. හොඳයි මෙතන අපේ උත්තරේ print කරගන්න අපි මේක ගහන්න ඕනේ print කියන එක. print අපි මේ විදිහට කරලා run කරලා බලමු මොකද වෙන්නේ කියලා. එතකොට හරි. එතකොට ඔයාලට පේනවා මෙතන 6.0 වෙනවා. 6.0 බලපුවාම මේකෙදී මේක ගත්තට පස්සේ මේ 6.0 දෙකක් තියෙන. කොහොමද මේ 6.0 කියන එක එන්නේ? ඒතර ඔයාලට පේනවා මෙතන 2.0 කියන එකක් එකතු වෙනවා. ඒතර අවසාන උත්තරය දශම සංඛ්‍යාවකින් එහා පෙන්නනවා. ඒක තමයි මෙතනදී වෙලා තියෙන්නේ. අපි ඊළඟට බලමු පාසදාන ක්‍රමලයක ක්‍රියාත්මක වන විට Python අර්ථ වින්‍යාසකයේ මගින් කරන ලබන කාර්ය පැහැදිලි කරන්න කියලා තියෙනවා. ඒතර විචල්්‍ය සඳහා පවන ලැබු ප්‍රරූප පරිවර්තනයන් ඔබගේ පැහැදිලි කිරීම තුළ අඩංගු වෙන්න ඕන කියලා කියනවා. එතකොට මේකෙදී මේ දෙක කොහොමද දශම සංඛ්‍යාවක් තමයි මේක print වෙන්නේ එහෙම කියලා අපි කියන්න බෑ. ඊට පස්සේ පාසදාන ක්‍රමලයකේ ඇති වගන්ති ක්‍රියාත්මක කිරීමේදී කුමක් සිදු වේද විස්තර කරන්න. ඒතර මුලින්ම total එක බිඳුවයි. ඊට පස්සේ අපි x කියලා විචල්යකට අපි float එකක් කියන්නේ දශම සංඛ්‍යාවක් input කරගන්නවා. ඒකට තිරේ වෙනවා enter number කියලා. ඊට පස්සේ x වලගේ enter කරපු x වලගේ බිඳුවට වැඩි නම් total එකක් හොයනවා. කලින් ගත්ත x වලගේ total කියලා මුලින් බිඳුව වෙලා තියෙන අගට එකතු කරලා total එකක් හොයනවා. ඊට පස්සේ තව number එකක් enter කරනවා. ඒතර මේ විදිහට number දෙකක් enter කරලා total එකක් හොයන එකක් තමයි මෙතන තියෙන number කීපයක් එකතු කරලා print වෙනවා. ඒතර ඔයාලා එකෙන් විස්තර කරන්න ඕනේ මොකක්ද වෙන්නේ කියලා. ඒතකොට මුලින්ම input කරගන්නවා number එකක්. ඊට පස්සේ while කියන පුරාණකරණය පාවිච්චි කරනවා. ඊට පස්සේ අලුතෙන් total එකක් හොයනවා. total වලට x වලගේ දාලා එකතු කරනවා. එතකොට ඊළඟට තියෙනවා දෙන ලද නිකිල සංඛ්‍යා 10ක උපරිමාගේ සොයා ප්‍රදර්ශනය කිරීම සඳහා Python ක්‍රමලයකයක් ලිවීමට ඔබෙන් ඉල්ලුමක් කරනු ලැබේ. ක්‍රමලයකයේ මගින් වරකට එක බැගින් නිකිලයක් කියවිය යුතුය. ඒත් ගැටලුව විසඳීම සඳහා ඇල්ගොරිතමයක් ගැලීම් සටහනක් භාවිත කරමින් යෝජනා කරන්න. ඉහත C1 මගින් යෝජනා කරන ලැබූ ඔබගේ ගැලීම් සටහන ස්ථාපිත කිරීම සඳහා Python ක්‍රමලේඛනයක් ලියන්න. එතකොට මේකට පොඩි ප්‍රෝග්‍රෑම් එකක් අපිට ලියන්න වෙනවා මේක ක්‍රියාත්මක කරගන්න Python ක්‍රමලේඛයක් ලිවීමට. හොඳයි අපි බලමු පොඩි ප්‍රෝග්‍රෑම් එකක් අපි මෙතන ලියලා බලමු මේ ප්‍රෝග්‍රෑම් එකට. මුලින්ම අපි ගන්නවා max අගය කියලා එකක්. අපි ඒක දානවා ඍණ 1000 කියලා විශාල සංඛ්‍යාවක්. ඊළඟට i = 0 කියලා විචල්යක් ගන්නවා i වලාගයක් ගන්නවා. ඒක පුනර්කරණය වෙන්න තමයි පාවිච්චි කරන්නේ. ඒකට අපි දෙනවා බිඳුව ගිනාගේ. ඊට පස්සේ දෙනවා while i කුඩායි 10. එතන මෙතනදී වෙන්නේ i වලාගේ 10ට වඩා කුඩා වෙලා තියෙනකම් තිද්දකක් ටයිප් කරනවා. එතකොට ඔයාලට පේනවා මෙතන පොඩි ગેප් එකක් ඇති වෙනවා. මේ ગેප් එකෙන් කියන්නේ while එක ඇතුලේ තමයි මේ කොටස තියෙන්නේ කියලා. ඊළඟට x = int input මෙතන අපි දැනට මේ ස්තනක් තියෙන්නේ. ඊළඟට බලමු if x වලාගේ
විශාලයි max නම් max කියලා අපි ගත්ත ඍණ ගානක් ඒ ඍණ ගානට වඩා මේ x වලගේ වැඩි නම් මෙතන කියනවා අපි තවත් අතින් දෙකක් ගන්න if ඒතර if එක ඇතුළේ තමයි දැන් යන්නේ. ඒතර max ලගේ වෙනවා x. එතකොට අපි ගන්න x වලගේ උපරිමාගයට වඩා වැඩි නම් එතකොට max ලගේ තමයි උපරිමාගය තමයි x කියන එක වෙන්නේ. ඊළඟට I සමානයි I plus 1. ඊළඟට print max. මේ විදිහට තියෙන. එතකොට max වලගේ තියෙනවා විතර තියෙනවා ඍණ 1000 කියලා. ඊට පස්සේ I වලගේ බිඳුවයි ඊට පස්සේ y ලයි වලගේ කුඩායි 10 වෙනකම් I වලගේ 10 වලට කුඩා වෙලා තියෙනකම් x සමාන int input කියලා මේ විදිහට තියෙනවා. if x විශාල බිඳුව max කියන එකට වඩා x වලගේ වැඩි නම් අපි කියන max වලගේ x කියලා. එහෙම නැත්නම් I වලට අපි එහෙම කරන්නේ නැත්නම් අපි I වලට I එකක් එකතු කරලා max එක හොයාගන්නවා. එතකොට අපි බලමු මෙතන මේ විදිහට අපි ගන්නවා run කරලා බලමු. හරි enter number අපි බලමු සංඛ්‍යා කීපයක් එකතු කරලා enter කරලා බලමු enter number. ඒතර මෙයා සංඛ්‍යා 10ක් ගන්නවා. එතකොට මේ දීලා තියෙන වලට පේනවා අපි මේ එන්ටර් කරපු ප්‍රෝග්‍රෑම් එකේ සංඛ්‍යා 10ක් එන්ටර් කරා. ඒකෙන් උපරිම සංඛ්‍යාව එයා print කරලා පෙන්නනවා 45 කියලා. ඒතර අපිට මේ ප්‍රෝග්‍රෑම් එක මේ විදිහට තමයි වැඩ කරේ. හොඳයි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනතුරු ආයුබෝවන්. අපි ඊළඟ අවුරුද්දේ පේපර් එක ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන Python ප්‍රශ්න ටික ආයුබෝවන්.